පොඩි කරන් යන්න ඉරි කපන් අවතාර දඟලන්නේ කවුද කල්ලු ගණ්ඩ මේකේ අවදාන කන්න බර පිම්ම මිම්ම වැඩි කර පේන මානේ කට ගහලා කලබල කරගන්නේ උඹේ දාන පාර පොඩි කරන් යන්න ඉරි කපන් අවතාර දඟලන්නේ කවුද කල්ලු ගණ්ඩ මේකේ අවදානේ පැන්න බර පිම්ම මිම්ම වැඩි කර පේන මානේ කට ගහලා කලබල කරගන්නේ උඹේ දාන දෙදරන්න දෙන්නේ කෙඩි බලපන් මේකේ කම්පනේ අල්ලදි තොට ළඟින් බර කරම සන්තකේ ඇදපස ආපුතෝ තා මොනවද හැංගුවේ අඳන්නේ පොලිසියද වතර ඇයිම රිංගුවේ දැනගත්ත සමාජයේ පාසලට වඩා පාඩම් දුවන කකුලට යම ගැහුවේ ලාඩම් කරන්නේ සුළු වැඩ නෙවෙඩෝ අවදානම් ඔන්න ඊළඟ පාරේ රැප් පොතට මගේ නම දාපන්. සිපෙති ගොඩ කොල්ලෝ බලන්නේ බං වෙන් වෙන්න. පහුවෙන්න එපා මචං පාලනේ අතට ගන්න. දඩේම දරුණු නම් මුලින්ම නිහඬ වෙන්න. පැන්න ගමන් එක පාර බෙල්ලේ මහ පල කණ්ඩ. තියුණු කඩුවට පදිරි නැතුවක්කු හැදෙන්න හිතුණා දැනුණා ගොඩ පරක්කු. අමාරුවේ ගොඩ ගද්දි ගේම කෑවේ හරක්ලු. දාගත්ත මතලි බීලා වැඩි දාට අරක්කු. පාර පොඩි කරන් යන්නම් ඉරි කපන් අවතාර. දඟලන්නේ කවුද කල්ලු ගණ්ඩ මේකේ අවදාන. කන්න බාර පිම්ම මිම්ම වැඩි කර පේන මානේ කට ගාලා කලබල කරගන්නේ උඹේ දානේ. සුර දැඟලුව තුණ්ඩේ.